සුබම සුබ දවසක් වේවා යාළුවනේ. ඔන්න මම අදත් මගේ 46 වෙනි ප්ලාන්ට් සේල් එක අරගෙන ආවා. ඉතින් මගෙන් පැළ අරගෙන මට සහයෝගය දෙන සියලු දෙනාටම බොහොමත්ම ස්තුති වේවා. ස්තුතියි. ඒ වගේම මට ලයික් කරන, කමෙන්ට් කරන, මාව සබ්ස්ක්‍රයිබ් කරපු සියලු දෙනාටම ගොඩක්ම ගොඩක් ස්තුතියි. අද මම ඔයාලට පැකේජ් ටිකක් තමා ගෙනල්ලා තියෙන්නේ යාළුවනේ. ගොඩක් වාසි මම හිතන විදිහෙන් නම් මේ ප්ලාන්ට් අද වෙළඳ පොළේ ගොඩක් ඉහළ මුදලකනේ මේ ප්ලාන්ට් සේල් වෙන්නේ. ඒ වුණාට මං අද ගොඩාක් අඩු මුදලකට ඔයාලට පැකේජ් ටිකක් ගෙනාවා. බලන්න ඔයාලට මේ හොඳයි කියලා හිතෙනවා නම්, ලාභයි කියලා හිතෙනවා නම් මට WhatsApp message එකක් තියන්න. අද අංක එකට තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් ටික යාළුවනේ. මෙතන වර්ග 30ක් තියෙනවා. වර්ග 30කින් ප්ලාන්ට් 50ක් විතර තියෙන්න ඕනේ යාළුවනේ. මොකද මෙන්න මේ බුෂ් එකේ එහෙම ගොඩාක් තියෙනවනේ පැළ. මේ ඔක්කොම වර්ග 30ක් තමයි තියෙන්නේ. මෙන්න මේ බුෂ් එකයි. මෙන්න මේ කැලේඩියම් යාළුවයි. මෙන්න මෙයයි. මෙන්න මෙයාගේ නම් කොලේ චුට්ටක් ඉරිලා මෙන්න මේ විදිහට තමා කොලේ ලස්සන වෙලා එන්නේ. ඒ ප්ලාන්ට් එකයි. මෙන්න මෙයයි. මෙයාලා ඉතින් ලොකු මුදලකට ඇලෙන්න අය තමයි මං පැකේජ් එකට විතරයි මේ විදිහට දෙන්නේ යාළුවනේ. මෙයයි. මෙන්න මේ යාළුවයි. මෙන්න මෙයයි. මෙන්න මේ බුෂ් එකයි. මෙයයි. මෙන්න මේ ලස්සන ප්ලාන්ට් එකයි. මෙන්න මේ ප්ලාන්ට් එකයි. මෙයාලගේ මිල ගණන් ඉතින් ගොඩක් යාළුවෝ දන්නවා. මේ පැකේජ් එක ඔයාලට ගොඩක්ම ගොඩක් මේ ලාභ පැකේජ් එකක් යාළුවනේ. මෙන්න මේ ලස්සන ප්ලාන්ට් එකයි. මේ දම් පාටට මල් හැදෙන මේ යාළුවයි. රතු පාට මල් දෙන මේ යාළුවයි. මෙන්න මෙයයි. මෙන්න මේ සුදු පාට සෙන්සවේරියා එක්කෙනයි. මෙන්න මේ සෙන්සවේරියා එක්කෙනයි. මෙයාලගේ මිල ඉතින් ලොකු මිලවල් වලට තමයි යන්නේ. මෙන්න මේ යාළුවා ඉන්නවා. මෙයාලගේ මිල ඉතින් ගොඩක් වෙළඳ පොළේ ඉහළ වටිනාකමක් දෙන යාළුවෝ තමා මෙයාලා. මෙන්න මේ ප්ලාන්ට් එකයි. මෙතනින් තියෙනවා ප්ලාන්ට් තුනක් මෙතන. ඒ තුනයි. මෙයා රතු පාට මල් දෙන එක්කෙනෙක්. මෙයාගේ කහ පාට තමයි මල් පිපෙන්නේ. මෙන්න මේ රෝස පබළු එක්කෙනයි. මෙන්න මේ යාළුවයි. මෙයාලා නම් මල් පිපෙන අය යාළුවනේ. මෙන්න මේ කහ පාට ගැල්නිතිස්ස යාළුවයි. බලන්නකො මෙයාලගේ මේ මුල් පද්ධතිය. මෙන්න මෙයාගෙත් මල් පිපෙන්නේ රෝස පබළු වගේ තමයි. මෙන්න මේ ප්ලාන්ට් එකයි. මේ ඉද්ද ප්ලාන්ට් එකයි. මෙන්න මෙයා. මෙයාලා ඉතින් ගොඩක් මිල මේ තනි ප්ලාන්ට් එක මම රුපියල් 150ට තමයි දුන්නේ යාළුවනේ. 150 180ට වගේ මිලට. මෙයාගේ මේ දම් පාට මල් පිපෙනවා. මේ පැළ 30ම මේ වර්ග 30ම පැළ 30කට නම් වැඩි. වර්ග 30ම රුපියල් 3500ක මුදලකට තමා ඔයාලට මං ලබා දෙන්නේ. ඒ අංක 1 අංක දෙකට ඉන්නෙත් වටිනම පැකේජයක්. මෙතන ප්ලාන්ට් 20ක් තියෙන්නේ යාළුවනේ. මේ ප්ලාන්ට් එකට මෙන්න මේ යාළුවයි. ඉරව්වට ඔයාලට පේනවද දන්නෙත් නෑ. මෙන්න මේ යාළුවයි. මෙන්න මේ පිලෝ එක්කෙනයි. මෙයයි. මේ කැලතියා එක්කෙනයි. ඇග්ලෝනිමා එක්කෙනයි. මෙන්න මේ සිංගෝනියම් එක්කෙනයි. මේ ඉසෙට් ඉසෙට් ප්ලාන්ට් එකයි. මේ සිංගෝනියම් එක්කෙනයි. මෙන්න මේ පිලෝ එක්කෙනා ඉන්නවා ආයේ. මෙන්න මේ සිංගෝනියම් එක්කෙනයි. මෙයා කුරු එක්කෙනා යාළුවනේ. මෙන්න මේ ඇග්ලෝනිමා ප්ලාන්ට් එකයි. මෙයාලා කට් කරගන්න පුළුවන් ලොකු ප්ලාන්ට් තමයි තියෙන්නේ යාළුවනේ. මේ ඇග්ලෝනිමා එක්කෙනයි. මෙන්න මේ ඇග්ලෝනිමා එක්කෙනයි. මෙන්න මේ අයි.. මෙන්න මේ ඇග්ලෝනිමා එක්කෙනා. ඔයාලා දන්නවා ඇග්ලෝනිමා ප්ලාන්ට්ම ලොකු මුදලකට තමයි ඇලැව්වෙන්නේ යාළුවනේ දැන්. ඉතින් මේ පැකේජ් එක හරිම වටිනවා. මෙන්න මේ පිලෝ එක්කෙනයි මෙයයි මේ චීස් ප්ලාන්ට් ලොකු කොළ එක්කෙනා කට් කරගන්නත් පුළුවන් එයා. මෙයා සුදු පාටට මල් දෙන ඕකිඩ් එක්කෙනෙක් තමයි මේ ඉන්නේ. සරුවට ලොකුවට හැදුණු ප්ලාන්ට් එකක්. තව පැටියෙකුත් තියෙනවා එයාගේ. මෙන්න මේ ඕකිඩ් යාළුවයි. මෙතන පැල 20ක් තියෙනවා යාළුවනේ. වටින වරඟ වලින් තමා මේ පැකේජ් එක ඇදිලා තියෙන්නේ. මෙයා දෙනවා අංක 2 රුපියල් 3500කට. අංක 3ට තියෙන්නේ මෙන්න මේ පැකේජ් එක යාළුවනේ. මෙතන කෝලියාස් පැල 20ක් තියෙනවා. වර්ග 20කින් කෝලියාස් පැල 20යි දිය කූඬලු වර්ග 5ක් තියෙනවා යාළුවනේ. මෙතන පොකුරු කූඬලු එකක් තියෙනවා. සුදු පාට මල් එන එකක් තියෙනවා. මල් නම් තාම ඇවිල්ලා නෑ යාළුවනේ. මේ පැල 5යි. මේ සිංගෝනියම් ප්ලාන්ට් එකයි, මේ විසිතුරු ප්ලාන්ට් එකයි, මෙන්න මේ ප්ලාන්ට් එකයි, මේ සෙට් සෙට් ප්ලාන්ට් එකයි, මෙන්න මේ ප්ලාන්ට් එකයි. එතන ප්ලාන්ට් ඔක්කොම 25ක් තියෙනවා. ඒ 25ම රුපියල් 1250කට ලබා දෙනවා යාළුවනේ. තනි තනිව නම් පැල දෙන්නේ නැහැ. පැකේජ් එකට විතරයි මේ මිලට ඔයාලට මං පැල දෙන්නේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මට WhatsApp message එකක් තියන්න. ඔයාලට මේක ලොකු මේ ලාභයක් කියලා මට නම් හිතෙන විදිහට මේ ලොකු ලාභයක් ඔයාලට. බලන්න ඔයාලා බලලා WhatsApp message එකක් තියන්න. ඔයාලා සියලු දෙනාටම බුදු සරණයි.